ඉතින් කොහමද සාදරයෙන් පිළිගන්නවා ඉතින් Visha YouTube channel එකට ඔයාට බජට් එකට ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එකක් තමයි ඉතින් ඔයාට මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන xiaomi ලගේ ඉතින් ඔයාට මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ xiaomi Redmi Note 12 5G ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එක ඉතින් ඔයාට මෙන්න මේ ෆෝන් එක ගන්න අයිඩියා එකක් තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම සම්පූර්ණ වීඩියෝ එක කර බලන්න ඉතින් ඔයාට වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දැනුවත් කරන්න මොන වගේ ගානකට ඔයාට මෙන්න මේ ෆෝන් එක ගන්න පුළුවන්කම කියාව තියෙන්නේ කියන එක ගැන ඉතින් අපි බලමු ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් මොනවාද කියන එක ගැන අනිවාර්යයෙන්ම මෙන්න මේ channel එකට අලුත් කෙනෙක් නම් Visha YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් ඔයත් ගෙදරම හොඳ ඔන්ලයින් බිස්නස් එකක් හොයන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ YouTube channel එක හරහා ඉතින් ඔයාට ඔන්ලයින් බිස්නස් එකක් කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. network marketing company එකක් එක්ක ඔයා වැඩ කරන්න කැමති නම් පහළ යන විස්තරය කියව ගන්න. පහළ description එක බලන්න විස්තර කිහිපයක් දාලා තියෙනවා. හරි මුලින්ම ෆෝන් එකේ body material ගැන කතා කරලා ඔයාට back side එකේ premium look එකක් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන විනිවිද සහිතව ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඔයාට dual camera setup එකක් තමයි Note 12 එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. Note 12 Pro එකේ සහ Pro Plus එකේ ඔයාට triple camera setup එකක් තමයි ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ dual flash light දෙකක් ඉතින් ඔයාට normal විදියට තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ back side එක නිෂ්පාදනය ගැන කතා කරලා ඔයාට plastic එකක් තමයි ඉතින් normal විදියට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි plastic frame එකක් තමයි ඉතින් මේ ෆෝන් එකේ ඔයාට back side එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ ඔයාට gram 188 වගේ යුක්ත බරක් තමයි මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. ඒ වගේම තමයි SIM දෙකකින් යුක්තව භාවිත කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ඔයාට IP53 water resistant optimization කරලා තියෙනවා ඉතින් මෙන්න මේ ෆෝන් එකට. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ ඩිස්ප්ලේ පැත්ත කතා කරලා ඔයාට පංච හෝල් කටවුට් එකක් ඉදිරියට තමයි selfie cam එක ඩිස්ප්ලේ එකේ ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව තමයි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන පංච හෝල් කටවුට් එකක්. ඉතින් ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ හැමදේම කතා කරලා ඉතින් ඩිස්ප්ලේ එකේ අඟල් 6.67ක Samsung AMOLED ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි 120 Hz refresh rate එකක් සහිතව ඒ වගේම තමයි brightness අගයක් ඉදිරියට peak brightness අගයක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ ඔයාට brightness විදියට 1200යි nis brightness අගයක් වතින් ඔයාට මෙන්න මේ ෆෝන් එකේ ගන්න පුළුවන්කම හැකියාව තියෙන ඩිස්ප්ලේ අතින්. ඒ වගේම තමයි ඔයාට මෙන්න මේ ෆෝන් එකේ screen to body ratio විදියට 85ක screen to body ratio එකක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ ඔයාට ගන්න පුළුවන්කම තියෙන හැකියාව තියෙන ඩිස්ප්ලේ එකේ. ඒ වගේම තමයි resolution විදියට 1080යි 2400ක පික්සල් අගයක් තමයි ඉතින් resolution විදියට ෆෝන් එකේ තියෙන්නේ. ඒ වගේම තමයි 20.9ක ratio එකක් සහ 395ක PPI density එකක් තමයි ඉතින් ඔයාට resolution විදියට normal විදියට ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට අදාළ colors කීපයක් ඉතින් ඔයාට normal විදියට බලා ගන්න පුළුවන්. Yeah, I'm about to fade away cause every time ඉතින් මේ ෆෝන් එකේ ඔයාට side mounted fingerprint sensor එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ fast. ඒ වගේම තමයි face ID පහසුකම සහිතව. the same way gotta build up of my thoughts sitting in an ashtray. I'm sorry that I'm so inconvenient, okay, just let me be me and I'll stay out of your way. මෙන්න මේ ෆෝන් එකේ ප්‍රධාන විදියට එහෙම නැත්නම් hardware ගැන කතා කරොත් ඉතින් ඔයාට OS එක විදියට Android 12 update එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව update එක වෙනස් වෙලා තියෙන පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි MIUI 13 version එකෙන් ෆෝන් එක optimization කරලා තියෙනවා. ඉතින් ඒ වගේම chipset එක විදියට ඉතින් ගොඩාම වටිනවා. ඉතින් මේකේ තියෙන chipset එක ඉතින් ඔයාට හොඳ display එකක් ඉතින් මෙන්න මේ ෆෝන් එකේ තියෙනවා. AMOLED color display එකක් තමයි ඉතින් ඔයාට budget එකට තියෙන smartphone එකෙන් xiaomi ලාගේ හොඳම display එකක් ඉතින් එහෙම නැත්නම් Samsung display එකක් තමයි ඉතින් අපිට මේකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකේ chipset එක විදියට ඔයාට Snapdragon chipset එකක් තමයි තියෙන්නේ. Qualcomm Snapdragon 4 Gen 1 6 nanometer chipset එකක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. ඉතින් ඔයාට budget එකට තියෙන හොඳ ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ ෆෝන් එක. හොඳම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙන ගේම් යූසර් කෙනෙක් නම්. ඒ වගේම තමයි ෆෝන් එකේ CPU එක විදිහට octa-core 2.2 GHz core track CPU එකක් තමයි මෙන්න මේ ෆෝන් එකේ ඔයාට බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ෆෝන් එකේ Adreno 619 version එකෙන් තමයි ඉතින් ඔයාට මේකේ GPU එක විදිහට බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් ඔයාට SD card එකක් භාවිත කරන්න පුළුවන්කම හැකියාවක් නැහැ. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ internal storage ගැන කතා කරොත් ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන normal විදිහට මෙන්න මේ විදිහට තමයි capacity එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාට 4GB RAM එකක් එක්ක 120GB storage එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. 6GB RAM එකක් එක්ක 120GB storage එකක් සහ 8GB RAM එකක් එක්ක 120 storage එකක් සහ 8GB RAM එකක් සමගම 8GB RAM එකක් එක්ක GB 256ක full capacity storage එකක් තමයි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙන්න මේ versions කීපෙ ඉතින් ඔයාට prices වෙනස් වෙනවා ලංකාවේදී. ඔයාට සාමාන්‍යයෙන් ඔයාට මෙන්න versions තුනක ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම
තියෙන්නේ SD කාඩ් එකක් නැතුව. ඉතින් ඔයාලට මේක SD කාඩ් එකක් නැතුව නම් පාවිච්චි කරන්න ගන්නවා නම් සාමාන්‍ය ඔයාලට GB 256ක ස්ටෝරේජ් එක අනිවාර්යයෙන්ම ගන්න. මොකද ස්ටෝරේජ් 128 ගොඩක් දුරට මදි වෙන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාගේ තීරණය අනිවාර්යෙන් කැමතිද ඔයාලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. හරි මෙන්න මේ ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක ගැන කතා කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ඩුවල් කැමරා සෙටප් එකක්. ප්‍රධාන කැමරාව විදියට මෙගාපික්සල් 48ක වයිඩ් ලෙන්ස් එකක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි මෙගාපික්සල් 2ක f2.4 ඩෙප්ත් සෙන්සර් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් තව ෆීචර්ස් කීපයක් සහිතව ඩුවල් ෆ්ලෑෂ් ලයිට් දෙකක් ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙනවා. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකේ වීඩියෝ කැමරා ගැන කතා කරත් ඔයාලට 180p 60fps දක්වා ඉතින් උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. තව ෆීචර්ස් කීපයක් සහිතව. ඉතින් මේ ෆෝන් එකේ selfie cam එක ගැන කතා කරත් ඔයාලට මෙගාපික්සල් 8ක wide lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ HDR mode සමගම. වීඩියෝ කැමරා ගැන කතා කරත් ඉතින් ඔයාලට 180p 60fps දක්වා ඉතින් ඔයාලට උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. selfie cam එකකුත් මෙගාපික්සල් 8ක selfie cam එකක් සහිතව. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ battery capacity ගැන කතා කරත් ඔයාලට normal විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මිලියම් පවර් 5000කින් යුත් බැටරි කැපැසිටි එකක් තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට තියෙන්නේ. 33 watt fast charging තමයි ඉතින් මෙන්න මේ ෆෝන් එකට fast charging විදිහට ඔයාලට ඔප්ටිමයිසේෂන් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ 33 watt fast charging සමගම සාමාන්‍ය ඔයාලට ඉක්මනින් ෆෝන් එක charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඉතින් යම්කිසි idea එකක් මෙන්න මේ ෆෝන් එකේ ප්‍රධාන දේවල් ටික ඔයාලට idea එකක් ගන්න ඇති කියන එක ගැන. ෆෝන් එකේ prices ගැන කතා කරද්දී ඔයාලට රුපියල් 40000 45000 වගේ price එකකට තමයි පරණ මිලත් එක්ක. ඒ කියන්නේ price එක වැඩි වුණා කියලා ඔයාලා දන්නවා ශ්‍රී ලංකාවේ තියෙන ප්‍රශ්නත් එක්ක. ඉතින් රුපියල් 50000ට අඩුවෙන් ගන්න පුළුවන්කම තියෙනවා. පරණ price එකත් එක්ක තියෙන price එක තමයි ඉතින් ඔයාලා මෙතන දැනුවත් කරන්න රුපියල් 45000 40000 වගේ අතර. ඉතින් ඔයා ගන්න colors එක සහ storage සහ RAM එක අනුව ඉතින් වෙනස් වෙනවා prices. ඉතින් ඔයාලා normal ඉතින් මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මම හිතනවා ඉතින් යම් කිසි idea එකක් ඉතින් ඔයා මෙන්න මේ phone එක පිළිබඳව ගන්න ඇති. ඉතින් අනිවාර්යයෙන්ම ගත්තා නම් like කරලා comment එකක් දාන්න ඔයාගේ අදහස. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ channel එකට අලුත් වෙනනම් අනිවාර්යයෙන්ම Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් සුපිරිම phone video එකකින් එනවා. ඉතින් කොඩ මුසන්න දෙවිතයි පරිස්සමෙන්ම ඉන්න.